ඔක්සිබොට් පැකේජ් එක ලබා ගත්තට පස්සේ අපි ඔයාට ඔක්සි AI dashboard එකේ ඇක්සස් ලබා දෙනවා. මෙතනදී ඔයාට ට්‍රේඩින් කරන්න අවශ්‍ය හැම දේම ලබා ගන්න පුළුවන්. අපි මුලින්ම බලමු බොට් පැකේජ් එක ලබා ගන්නේ කොහොමද කියලා. ඔයාට තියෙන්නේ මේ උඩම තියෙන බොට් පැකේජ් කියන එක ක්ලික් කරන්න. මෙතනදී ඔයාට අපි ලබා දෙන සියලුම බොට් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතනදී ප්‍රොෆිට් ප්ලෑන් කියන එක ක්ලික් කරාම ඔයාට මනි මැනේජ්මන්ට් ප්ලෑන් එක හදාගන්න පුළුවන්. මෙතනට your account balance කියන තැනට ඔයාගේ account balance එක එන්ටර් කරලා profit percentage එකට ඔයාට අවශ්‍ය profit එකේ percentage එක එන්ටර් කරලා මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාට ප්‍රොෆිට් ප්ලෑන් එකක් හදලා දෙනවා. ඊළඟට ඔයාට ඩිරූ එකට ඩිපොසිට් කරගන්න විශ්වාසවන්ත පේමන්ට් ඒජන්ට් කෙනෙක්ව කොන්ටැක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී ට්‍රේඩින් කෝස් කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාට ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරන තැන ඉඳන් ට්‍රේඩින් කරන්න අවශ්‍ය හැම දේම වීඩියෝ කෝස් එකක් විදිහට මෙතනදී ලබා ගන්න පුළුවන්. මේ විදිහට අපි බලමු ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරන වීඩියෝ එක. මේ විදිහට වීඩියෝ එකක් විදිහටත් ඔයාට ඇකවුන්ට් එක ක්‍රියේට් කරන විදිය බලන්න පුළුවන්. ඊට අමතරව PDF document එකක් විදිහටත් ඔයාට මේ ගයිඩ් එක බලා ගන්න පුළුවන්. දැන් ඔයා මේ දේවල් ඉගෙනගෙන යද්දී ට්‍රේඩින් කරද්දී ඔයාට ඒ වෙලට ප්‍රශ්නයක් එන්න පුළුවන්. අන්න ඒකට විසඳුමක් විදියට අපි AI agent කෙනෙක් ඔයාට ලබා දීලා තියෙනවා. ඔයාට තියෙන්නේ Oxy AI කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනදී ඔයාට තියෙන ඕනම ප්‍රශ්නයක්, ඔයාට ඒ වෙලාවේ ආවේ මොකක් හරි ප්‍රශ්නයක්ද අන්න මේ ප්‍රශ්නය මෙතෙන්ට එන්ටර් කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාට ඒකට අවශ්‍ය සම්පූර්ණ සොලියුෂන් එක අපේ ඒජන්ට් විසින් ඒ වෙලාවෙම ලබා දෙනවා. මේ විදිහට ඔයාගේ ට්‍රේඩින් වලට අවශ්‍ය හැම දේම අපේ Oxy AI dashboard එක මගින් ඔයාට ලබා ගන්න පුළුවන්..